ලංකාවේ ඉන්න ඔයාට ගැළපෙන ඔයා ඔය දෙන්න එක ළඟ පාටි අපි කියන්නේ හරියටම ගැළපෙනවා කියන්නේ ඒ පෙම්වතා සචින් චතුරංග මගේ වගීෂා කියන්නේ චූටි රසංග මට ආදරය කරන්න අවස්ථාවක් හම්බුණා වගීෂා තමයි මගේ පෙම්වතිය නම එයාගේ ලැබෙන සහයෝගයත් එක්ක ඒක තමයි මම ස්ක්‍රීන් එකේ කරන ෆස්ට් කියන්නේ ගර්ල් ෆ්‍රෙන්ඩ් කියන්නේ පෙම්වතියගේ චරිතය ඉස්සලාම මම නිරූපණය කරන අවස්ථාව සචින් මගේ කෝස්ටා මතක් කරන්න ඕනේ අතට ලොකු සපෝට් එකක් දෙන්න ඒ කියන්නේ අපි දෙන්න මේ ඉන්නේ සචින් මම හරිම තෑන්ක්ෆුල් වෙනවා මට මෙයාව හම්බෙච්ච එක මගේ කෝස්ටා හැටියට මොකද මාරම සපෝට් එකක් දුන්නා. ඉතින් මම හැමදාම ඒකට මම මෙයාට ස්තුතිවන්ත වෙනවා. මොකද එහෙම උනේ නැත්තම් අද අපි දෙන්නටම මේක ඇඩ්ජස්ට් කරගන්න. අපි දෙන්නට දෙන්න තෑන්ක් කරගන්න ඕනේ. මොකද මට රසංගගේ කියන වගීෂගේ උදව්ව නැත්තම් අද ඉරෝන් මේ කියන්නේ ඉරෝන්ට මෙච්චර කට්ටිය ආදරේ කරන්නේ නැහැ. ඉරෝන්ගෙන් මේ සපෝට් එක රසංගට හම්බුනේ නැත්තම් වගීෂට මෙච්චර කට්ටිය ආදරේ කරන්නේ නැහැ කියලා. ඒ කියන්නේ අපි දෙන්නගේ හෘද සාක්ෂියට එකඟ වෙන්න ඕනේ මේ දෙයට. तेरे अलावा कोई भी खास नहीं है बाकी दुवे कदम उठाओ जहां भी जाओ तुझे से जाओ बदले में मैं तेरे जो खुदा खुद भी दे जन्नत सच कहूं छोड़ दूं तुम्हें सवेरा मेरा तुम्हें किनारा मेरा तुम्हें है दरिया मेरा खुदा का दरिया मेरा तुझे से होता शुरू ये मेरा कारवां तुझे पे जाके खत्म ये मेरा सारा जहां बस तेरे जान भी दूं मैं गवाह मां भी दूं किस्मतों का दिखा मोड़ दूं